මේ අපූර්ව සුන්දර දර්ශනයක් ඔබට පෙන්වන්නේ. Sun sets in the west. අවර ගිරින් හිර බැස යන අවස්ථාවක්. මේක ගොඩක් අයට දැක ගන්න හම්බ වෙන්නේ නෑ. විශේෂයෙන්ම ඔය ලංකාවේ ඉන්න විවිධ ප්‍රදේශවල අයට මේ දර්ශනය දකින්න හම්බ වෙන්නේ නෑ. ඉතින් මම මේ වීඩියෝ කරලා දානවා, ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔබට පේනවා මේ ක්‍රමයෙන් ඉර හැංගෙනවා. දවසක් පැය 12ක විතර කාලයක් අපිව එළිය කරලා, අපිව පෝෂණය කරලා ඔබට පේනවා ටිකින් ටික ඉර වලාකුළු අතරේ නොපෙනී යනවා. මේ වෙනකොට ටිකින් ටික නොපෙනී යන අවස්ථාව බොහොම සුන්දර දර්ශනයක්. සජීවී මම මේක වීඩියෝ කරන්නේ, සජීවී දර්ශනයක්. ඉතාමත්ම සුන්දර දේවල් නිර්මාණය කරනවා මේ විශේෂයෙන් මේ අහස් කුස ඉර, ඒ කියන්නේ ඉර නැගෙන අවස්ථාවේ සහ ඉර බැස යන අවස්ථාවේ දෙකේදීම අපිට ඉතාමත්ම සුන්දර දර්ශන නිර්මාණය කරනවා මේ සූර්යයා. සූර්යයා කියන්නේ ඉතින් අපිට ගොඩාක් උදව් වෙන, ගොඩාක් වටින දෙයක්. ගහකොළ සතා සිව්පාව පරිසරයට විශාල සේවයක් කරන ඔබ දන්නේ නැති වුණාට මේ සූර්යයාගෙන් ලැබෙන ආලෝකයෙන් ඔබට පේනවා දැන් අපිට ඉර ක්‍රමයෙන් ක්‍රමයෙන් ඉර නොපෙනී යන අවස්ථාව. මේ පොඩි ෆෝන් එකකින් තමයි ඉතින් මම මේ වීඩියෝ කරන්නේ. ඉතාමත්ම සුන්දර අවස්ථාවක්. ඔබට පේනවා මේ දැන් නොපෙනී යන අවස්ථාවේ තමයි මම මේ තියාගෙන ඉන්නේ. ක්‍රමයෙන් ඉර නොපෙනී යනවා. කුරුල්ලෝ ඔබට පේනවා, කුරුල්ලෝ ඔවුන්ගේ වාසස්ථාන කරා යනවා. ඉතාමත්ම සුන්දරයි. ඉතාමත්ම සුන්දර අවස්ථාවක්. ඔව් දැන් ක්‍රමයෙන් ඉර නොපෙනී යන අවස්ථාවක් ඔබට දැක ගන්න පුළුවන්. දැන් නොපෙනී යනවා ඉර.